හරි ළමයි මේ වීඩියෝ එක දාන්නේ 2025 මේ අවුරුද්දේ මේ තව දවස් කීපයකින් A level කරන ළමයි වෙනුවෙන්. හරිද? මම මේ වීඩියෝ එක දාන්න හේතුවත් මේක හදිසියෙ දාන්නේ මේ අපේ හදිසියෙ නිවාඩු දවස් කීපයක් සෙට් වුණ හින්දා ෆ්‍රී වෙලාවක් හම්බුන හින්දා මම මේ ළමයින්ගෙන් ඇහුවා මේ දවස්වල මොනවද තියෙන ප්‍රශ්න කියලා. හරිද? ඒකට මාර මෙසේජස් තොගයක් ආවා. ඒකෙන් මම තෝරගත්ත පොදු වශයෙන් තියෙන ප්‍රශ්න කීපයකට පොඩි පැහැදිලි කිරීමක් දෙන්න තමයි මේ වීඩියෝ එක දාන්නේ. සමහර කට්ටියගේ පෞද්ගලික ප්‍රශ්නත් පවා අහලා තිබ්බා. ඒවා ටික මම මේ ඒගොල්ලොන්ට ප්‍රයිවට් දැම්මා. සමහර කට්ටියගේ සීන් කරලා රිප්ලයි නොකර තියෙන්නේ. ගොඩක් ඒවා මම ඒවා සිලෙක්ට් කරගත්තා. මේ පොදු වශයෙන් හැමෝටම තියෙන ප්‍රශ්න කීපයක් සාකච්ඡා කරන්න. හරිද? එතකොට මම මේ වීඩියෝ එක දාද්දි මේ අහලා තියෙන ප්‍රශ්නවල හරය පොඩ්ඩක් පැහැදිලි කරනවා සහ සමහර විට මේ වීඩියෝ එක ටිකක් දිග වෙයි. හරි? අවශ්‍ය කෙනෙක් ඒක බලා ගන්න. ඔයාලට මේ දවස් ටිකේ වැඩ කරන්න ඕනේ කොහොමද කියලා මගේ මතය තමයි මේ පැහැදිලි කරන්නේ. අපි සාමාන්‍යයෙන් ක්ලාසස් වල මේ අවුරුදු කීපෙම ක්ලාසස් කරලා දැකලා තියෙන අත්දැකීම් එක්ක තමයි අපි මේ කතාව කියන්නේ. මම මේ කතාව කියන්නේ. ඒ නිසා මේකේ හරි වැරද්ද ඔයාලා පොඩ්ඩක් අහලා බලලා තීරණය කරගන්න. හරිද? හරි. එතකොට මම මේ ගොඩක් කට්ටිය අහපු මෙසේජස් සමහර ඒවා ස්ක්‍රීන්ෂොට් ගහගත්ත ළමයි මම ඒකේ පොදු අදහසක් සමහර ඒවා වගේ ඔයාලට කියන්නම්. හරිද? ඒ කියන්නේ මෙසේජ් එක ගැන ඊට අමතරව මම ඒකට පිළිතුරක් එහෙම නැත්නම් පිළියමක් විදිහට මම හිතන දේ කතා කරන්න. හරිද? සාමාන්‍ය ළමයි මේ දවස් වෙනකොට මේ පොදු වශයෙන් එන දෙයක් තමයි මේක මටත් වෙලා තියෙනවා. මේ ගොඩක් වෙලාවට පවුල්ලෙන් හරි එහෙම නැත්නම් ගෙදර කට්ටියගෙන් හරි සමහර වෙලාවට ස්ට්‍රෙස් එක එනවා වැඩි. ස්ට්‍රෙස් එක එනවා කියලා කියන්නේ ඒක අර ඍජුවම එන ස්ට්‍රෙස් එකකුත් නෙවෙයි. හරිද? සමහර වෙලාවට ගෙදර ලොකු අම්මා ඇවිල්ලා කියනවා අනේ දැන් අපි බයෝ කර ළමෙක් කියලා. ආනේ අපේ දොස්තර මහත්තයාට තව දොස්තර නෝනාට තව දවස් 10යි නේද තියෙන්නේ. ඔන්න ඔය වගේ අමුතු කතා කියලා මේ ස්ට්‍රෙස් කරනවා. හරිද? සමහර ඒවා ඉන්ටෙන්ෂනලි කරන්නේ සමහර ඒවා අන්ඉන්ටෙන්ෂනලි. හරි? මිනිස්සු හිතන්නේ නැහැ සමහර වෙලාවට හිතලාම තමයි කරන්නේ. හරිද? එතකොට මේ තේරුම් ගන්න ඕනේ දේ තමයි ළමයි කාරණා දෙකක් තියෙනවා. පළවෙනි කාරණාව තමයි මේක මේ ඔයා A level කරන්නේ කවුරු හරි මිනිස්සෙක් සතුටු කරන්න. හරි? කවුරු හරි මිනිස්සෙකුගේ බලාපොරොත්තු ඉෂ්ට කරන්න නෙවෙයි. සමහර විට ඔයාලා එහෙම හිතාගෙන ඇති. හැබැයි තේරුම් ගන්න ඔයා මේ A level කරන්නේ ඔයාගේ අනාගතය වෙනුවෙන්. හරිද? ඔයාලගේ දැන් මට මේකත් එක්කම මෙසේජ් එකක් ඇවිල්ලා තිබ්බා මේ තාත්තා කරදර කරනවා කියලා කියන්නේ තාත්තා වැඩක් කරගන්න දෙන්නේ නැහැ බීලා ඇවිල්ලා කෑ ගහනවා එහෙම ප්‍රශ්න දානවා කියලා සමහර ළමයි අහලා කියලා තිබ්බා. ඉතින් මං කියන්නේ ළමයි දෙමව්පියෝ හෝ කවුරු හෝ වෙනුවෙන් නෙවෙයි ඔයාලා A level කරන්නේ. හරිද? ඔයා A level කරන්නේ ඔයා වෙනුවෙන්. හරිද? ඔයාගේ අනාගතය තමයි මේ හදාගන්න ඔයා පුළුවන් තරම් try කරන්න. හරිද? හරියොත් ඔයාට තමයි. හරි? වෙන කාටවත් නෙවෙයි. ඒකෙන් අර benefit එක වෙන කෙනෙකුට ලැබෙනවා ඇති යම් කිසි තරමක හෝ. හැබැයි ඔයාගේ 100%ක්ම වාසිය තියෙන්නේ තමන්ට. හරිද? ඒ නිසා තමන් තමයි තමන්ගේ අනාගතය හදාගන්න ඕනේ සහ තමන්ගේ උපරිමය කරනවා නම් හරිද? වෙන මිනිස්සෙක් මොනවා කිව්වත් ඔයා ඒකට සැලෙන්න අවශ්‍යතාවයක් නැහැ. හරිද? ඔයා මේ අවුරුද්දේ ඔයා මේ විදිහට A level කරලා ඔයාගේ උපරිමය ඔයා දෙනවා නම් හරි? වෙන මිනිස්සෙක් මොනවා කිව්වත් ඔයා සැලෙන්න අවශ්‍යතාවයක් නැහැ. ඔයාගේ රිසල්ට් එක මොකක් වුණත්. හරිද? අනිත් එක තමයි මේ වගේ කවුරු හරි මොනවා හරි දෙයක් කියන එක හරි? ඔයාට ඒක අමතර ස්ට්‍රෙස් එකක් වගේ වෙනවනේ. දැන් උදාහරණයක් විදියට කවුරු හරි කෙනෙක් දැන් මම A level කරන කාලේ එහෙම මේ මං ඇත්ත කියන්නේ අපේ ගෙදර එහෙම කවුරුත් එන්නේ නැහැ. හරිද? ඒකට හේතුව මම කවුරු හරි එනවට කැමති නැහැ කියලා ඒගොල්ලෝ දන්නා. හරි? ඒ හින්දා කවුරුත් අපේ ගෙදර එන්නෙත් නැහැ. හරි? ඒ කියන්නේ හැමෝම මේ නරකයි කියලා කියනව නෙවෙයි. උනාට ඒක ඇත්තටම කරදරයක් නේ. ඒතකොට සමහර වෙලාවට ඔයාලට කියන්න පුළුවන් සරලවම මේ දවස්වල පාඩම් කරනවා ගෙදර එන්න එපා. එහෙම නැත්නම් කවුරු හරි ගෙදර අම්මට හරි තාත්තට හරි කියන්න පුළුවන් මේ දුව මේ දවස්වල පාඩම් කරනවා. ඒ හින්දා මේ කවුරු හරි ගෙදර ආවොත් එහෙම කතා කරන්න වෙන්නේ නැහැ. හරි? ඒ වගේ සරල දෙයක් කරන්න. හරි? ඔයා ඒකට එක්ස්පෝස් වෙන්න අවශ්‍යතාවයක් නැහැ. සමහර වෙලාවට ඇත්තටම මේ වගේ චූටි දේවල් අපිට හරිම ස්ට්‍රෙස් එකක් වෙන්න පුළුවන්. ඇත්ත කතාව ඒක. හරිද? ඒ කියන්නේ අපි හිතන්නේ නැති සමහර දේවල් කියන වචනයක් පවා වෙන කෙනෙකුට ස්ට්‍රෙස් එකක් වෙන්න පුළුවන්. ඒ නිසා කවදා හරි ඔයාලා වුණත් මේ A level කරන ළමයෙක් ගෙදර ඉන්න වෙන ගෙදරකට යනවා නම් ඒගොල්ලෝගෙන් අනවශ්‍ය විදියට A level ලං වෙලා අනවශ්‍ය දේවල් අහන්න යන්න එපා. හරිද? ඒතර ඔයාලා මේ දවස්වල A level කරනවා නම් ඔයාලා වෙන කෙනෙක්ගේ දැන් ඔයාලා මේක 26 27 කෙනෙක්ගෙන් අහනවා නම් ඔයාගේ කසින්ස්ලා A level කරනවා නම් ඔයාලා වුණත් දෙක වල කටියට කියන අනවශ්‍ය විදියට අහන්න යන්න එපා කියලා. හරි? මම සාමාන්‍යයෙන් පුරුද්දක් විදියට
කවදාවත් මේ ඒ ලෙවල් ලියන්න කලින් දවසේ මේ මම මගේ නෑදෑයෙක් හිටියත් මම ඒ ළමයට විශ් කරන්න හරි කතා කරන්නේ නැහැ ඒක ඩිස්ටර්බ් එකක්. හරිද? දැන් විශ් කරන්න කතා කරලා අපි අතින් ඇත්තටම නිකන් වැරදි වචනයක් කියවුනොත් එහෙම අපි හිතලා හෝ නොහිතලා හෝ වැරදි වචනයක් කියවුනොත් එහෙම ඒ ළමයට ඒක ඇත්තටම තදට බලපාන්න පුළුවන්. හරි? ඒ නිසා මේ එහෙම කවුරු හරි හිතන් ඉන්නවනම් එහෙම කරන්න යන්නත් එපා. අනිත් එක එහෙම කාගෙන්වත් අහන්න යන්නත් එපා. හරි? ඔයාලා එහෙම ඒ ලෙවල් කරන ළමයෙක් නම් ඔයා කාටවත් ගෙදරට එන්න දෙන්න යන්නත් එපා. හරිද? අනිත් එක තමයි ඔයාට කවුරු හරි එහෙම දෙයක් කියලා තියෙනවා නම් අර අපි කියන්නේ අර අපිට ඒක මොරාල් එකක් කරගන්න පුළුවන් නේ. දැන් සමහර වෙලාවට සමහර ළමයි මම දැකලා තියෙනවා මේ අර කවුරු හරි නැන්දෑදෑයෙක් මොනවා හරි කියලා තියෙනවා. හරි ඒ වගේ දෙයකට එයාලා අර ඒක කෝට් එකක් වගේ මේ එයාගේ බිත්තිය ඉස්සරහා ගහලා තියෙනවා. මෙයා මෙහෙම කිව්වා කියලා. සමහර වෙලාවට පාඩම් කරන්න එහෙම මේ නිකන් කම්මැලි වෙන වෙලාවට ඕක දැක්කම පාඩම් කරන්න හිතෙනවා. හරි? ඒ හින්දා කවුරු හරි එහෙම කිව්වනම් අනිත් පැත්තට මොනවත් කියන්න යන්නත් ඕනේ නැහැ. ඔයා ඔයාගේ ක්‍රියාවෙන් ඔයාගේ ප්‍රතිඵලය පෙන්වලා තියාගන්න. හරි. ඔයාට මේ පාර උපරිමයෙන් කරන්න මේ පාර සමහර විට බැරි වුණොත් එහෙම ඊළඟ වතාවේ හරි උපරිමයෙන් කරනවා කියලා හිතාගෙන ඔයා මේ කාලේ මේ වතාවේ හරියට වැඩ කරන්න. හරිද? ස්කිප් කරන්න හරි ඒව ගැන අවුල් ගහන්න හරි නැත්නම් ඒවට ඌට දෙන්නම් වැඩේ කියලා ගහන්න හරි නැත්නම් බනින්න හරි ඔය මොකවත් කරන්න යන්න එපා. ඒකෙන් ඇත්තටම බලපෑම වෙන්නේ ඔයාටනේ. එයා මොනවා හරි ඉන්ටෙන්ෂනලි බලාපොරොත්තු වුණා නම් ඔයාට මොනවා හරි මානසික බලපෑමක් කරන්න ඔයා ඒකට කෑ ගහන එකෙන් හරි ඔයා ඒකට තරහ ගන්න එකෙන් හරි ඔයා ඒකට අඬලා අවුල් ගන්න එකෙන් හරි ඔයා මේ මිනිස්යාගේ අරමුණ තමයි සාක්ෂාත් කරන්නේ. හරි. එන්නේ ඒක වෙන්න ඉඩ දෙන්න යන්න එපා. හරිද? ඔක තමයි මුලින්ම මට කියන්න තියෙන්නේ. හරිද? ඊළඟට මම ගත්ත එක තමයි මේ තව එක්කෙනෙක් අහලා තිබ්බ පාඩම් කරාට මම දල වශයෙන් කියන්නේ නැද්ද මුලින් මේ මුල් මාස කරපු වල වැඩ කරපු තරම් මේ කාලේ වැඩ වෙන්නේ නැහැ කියලා හිතනවා කියලා. හරිද? ඒක සාමාන්‍යයෙන් වෙන්න පුළුවන් ළමයි. සාමාන්‍යයෙන් අපි ස්ට්‍රෙස් එකකට සාමාන්‍ය අපිට වැඩ කරගෙන යන ළමයි යම්කිසි තරමක ස්ට්‍රෙස් එකක් ඕනේ. හරිද? යම්කිසි අර ලෙවල් එකක් ඕනේ. අපි වැඩ කම්ෆර්ට් සෝන් එකෙන් පැනලා පොඩ්ඩක් වැඩ ටික කරගෙන යන්න. හරිද? හැබැයි මේ ස්ට්‍රෙස් එක ඕනෙවට වඩා ගියොත් තමයි ඇත්තට මේක අපේ ડિප්‍රෙෂන් තත්ත්වයක් හරි වෙන ලෙඩක් දක්වා හරි වර්ධනය වෙන්නේ. හරිද? එතකොට දැන් ඔයා මේ දවස්වල වැඩ කරගෙන යද්දි සමහර විට ඔයාට හිතෙන්න පුළුවන් ඇත්තටම මේ වැඩ කරගෙන යන විදිහ මදි. හරි? මෙච්චර කලින් මීට වඩා වැඩ කරා මේ දවස්වල වැඩ කරන්නේ නැහැ කියලා. හරිද? දැන් ඔකට කරන්න තියෙන හොඳම දේ තමයි ළමයි ඔයාලා අර හැම වෙලේම මේ දැන් සමහර වෙලාවට ඔයාලා වැඩ කරගෙන යද්දී ඔයා ටයිම් ටේබල් එක හදාගෙන ඉන්නවනේ. හරි? ඒක හදාගෙන ඉන්න එක හොඳයි. කවුරු හරි ළමයි ටයිම් ටේබල් එකක් හදාගෙන නැත්නම් හරියටම 8 ඉඳන් 9 වෙනකම් මේක කරනවා 9 ඉඳන් 10 වෙනකම් මේක කරනවා කියලා හරියටම අර hard and fast ටයිම් ටේබල් එකක් හදාගෙන ඉන්න හදන්න යන්න එපා. ඔයා මේ විදිහට වැඩ කරනවා නම් හොඳයි. හරිද? එහෙම නෙමෙයි මම කියන්නේ ඒක වෙනස් කරන්න කියලා නේ කියන්නේ මම. ඔයා දවසේ මෙන්න මේ ටික වැඩ කරනවා කියලා දල ප්ලෑන් එකක් හදාගෙන ඉන්න. හරි? උදාහරණයක් විදිහට මම කිව්වොත් එහෙනම් මම ඒ ලෙවල් කරන කාලේ මම සාමාන්‍ය ඔයා මගේ විදිහ අනුගමනය කරන්න කියලා එකක් නැහැ. හරිද? මම සාමාන්‍යයෙන් කරේ දවසකට සබ්ජෙක්ට්ස් දෙකක් පාඩම් කරපු එක. හරිද? ඒ කියන්නේ දැන් අද බයෝ කෙමිස්ට්‍රි නම් හරි හෙට කෙමිස්ට්‍රි ෆිසික්ස් ඊළඟ දවසේ ෆිසික්ස් බයෝ. හරි? අන්න එහෙම පාඩම් කරපු එක තමයි මම කරේ. මොකද මට දවසට සබ්ජෙක්ට්ස් දෙකක් කියන එක සැටිස්. හරිද? ඒ අතරේ දැන් හිතන්න බයෝ කෙමිස්ට්‍රි කරන දවසේ මම ෆිසික්ස් කරන්නේ නැහැ කියලා නෑ. හරිද? දැන් හිතන්න බයෝ කරලා පොඩ්ඩක් මහන්සි වුණාට පස්සේ මේ ෆිසික්ස් වල ප්‍රශ්න MCQ 5ක් විතර කරනවා. හරි? ඒකත් ටයිමින් තියලා තමයි කරන්නේ. අනිත් වැදගත් දේ තමයි මේ දවස්වල ඔයා මොන වැඩේ කරත් ටයිමින් තියලා කරන්න. හරිද? ඔයාට ආයේ ජීවිතේට ටයිමින් තියලා කරන්න කාලයක් එන්නේ මේ පේපර් එකක්. හරිද? ඒ හින්දා මේ දවස්වල ගාණක් හැදුවත්. හරි? MCQ එකක් කරත් පුළුවන් තරම් ටයිමින් තියලා කරන්න. හරි? ඔයාට කම්මැලි නම් MCQ පේපර් එකක් කරන්න අඩුම තරමේ MCQ 10ක් කරනවා නම් ඒ 10 හරි ටයිමින් තියලා කරන්න. හරි? මොකද මේ ඒ විදිහට චුට්ට හරි පුරුදු වෙන එක ඔයාට මාර වටිනවා ඒ ලෙවල් වලට. හරි? කිසිම දෙයක් ටයිමින් තියලා කරන්න යන්න බෑ. පරිවර්තනයක් කරනවා නම් හරි විනාඩි 15ක්වත් තියලා ටයිමින් තියලා ඒ අදාළ වෙලාව. හරිද? පරිවර්තන දෙකක් තියෙනවා නම් විනාඩි 30ක් හරි එම අදාළ වෙලාවක් ටයිමින් තියලා ඒ වැඩේ කරන්න මේ. නිකන් වෙලාව අර අපි වෙලාව නාස්ති කරනවත් නෙවෙයි වෙලාව මේ අර නිකන් ඔයා ප්‍රශ්න කරන්න යන්න හදන්න එපා පුළුවන් තරම් ටයිමින් තියන්න මේ දවස්වල හරි. ඒතර ඔයා පොඩි වෙලාවෙන් පවා ඒ ලෙවල් වල ප්‍රැක්ටිස් එකක් තමයි හදාගන්නේ වෙලාවට වැඩ කරන එක. හරිද? ඒ හින්දා ඒක කරන්න. හරිද? ඒ විදිහට වැඩ කරගෙන ගියොත් ළමයි අර මුල් මාසවල වැඩ කරේ නෑ කියන මානසිකත්වයෙන් මුල් මාසවල වැඩ කරා මේ දවස්වල වැඩ වෙන්නේ නෑ කියන මානසිකත්වයෙන් මිදෙන්න පුළුවන්. හරි? මොකද අපි ඒ අර ටයිමින් එකට වැඩක් කරන නිසා. හරිද?
හරි මේ තව ප්‍රශ්නයක් දාලා තිබ්බා මම මේ වගේ ස්ක්‍රීන්ෂොට් ගහගත්තා. හරි මේක දාලා දෙනවා අයියේ මේ වැඩ ටික මැනේජ් කරගන්න බැරුව මාර විදිහට ස්ට්‍රෙස් වෙනවා. අන්තිම කාලේ මේ කරන ක්ලාස් රිවිෂන් පේපර්ස් ඔක්කොම එක ටයිම් එක මැනේජ් කරගන්න මාර අමාරුයි පුළුවන් නම් විසඳුමක් දෙන්න. හරි මේකත් ළමයි මෙහෙමනේ දැන් අර මම මේ නිතරම කියන දෙයක් නේ අපි ළමයි දොඩම් ගොඩ බදාගත්තා වගේ හැම එකම බදාගන්න ගියොත් එහෙම අන්තිමට වාට මොකක්වත් නැහැ. හරිද? අර කියන්නේ පරණ මිනිස්සු කියන්නේ කලබලයට කොරස් කඩලත් අත දාගන්න බෑ කියලා. හරි. ඒ හින්දා ඔයාලා මේ දවස්වල පළවෙනි එක තමයි කලබල වෙන්නේ නැතිව දෙවෙනි එක තමයි ඔයාලට පුළුවන් තරමක් වැඩක් කරන්න. හරිද? ඔයාට A level වලට යන්න කලින් මේ මෙච්චර ටියුට්ස් ගාණක් කරලා යන්න ඕනේ මෙච්චරක් අසයින්මන්ට්ස් කරලා යන්න ඕනේ කියලා ටාගට් එකක් නැහැනේ. හරිද? අපේ ටාගට් එකේ A level පේපර් එකට දෙන ප්‍රශ්නෙට හරි උත්තරයක් අරන් හරි රිසල්ට් එකක් දාන එක. හරිද? එසේ එකකට අහන ප්‍රශ්නයක් තේරුම් අරන් හරියට එසේ එක ලියන එක. හරි ඕකනේ ටාගට් එක. හරි එහෙම නැතු මෙච්චරක් කරනවා කියලා එකක් නැහැනේ. හරිද? ඒ නිසා ඔයාට කරන්න පුළුවන් තරමක් හරියට කරන්න. හරිද? දැන් පේපරයක් කරන එක කියලා හිතන්නකෝ. පේපරයක් කරන එකේ අරමුණ වෙන්න ඕනේ මොකද්ද ළමයි? අපි පේපර් එකකින් A level වලට කලින් කරන පේපර් එකකින් අරමුණ සර්ගේ පේපර් ලිස්ට් එකේ වැඩිම ලකුණු ගන්න එක නෙවෙයි. හරිද? එහෙම ලකුණු ගත්ත කියලා ඔයාට A level වලට මේ හොඳ රෑන්ක් එකක් එනවා කියලා හරියටම තහවුරු කරන්නේ නැහැ. හරිද? එහෙම තහවුරු වෙන්නත් පුළුවන් නොවෙන්නත් පුළුවන්. හරිද? ඒතර පේපර් එකක් කරන එකේ මේ දවස්වල කරන එකේ අරමුණ තමයි ළමයි එකක් තමයි ටයිමින් හදාගන්න එක. දෙකක් තමයි ඔයා කරන අඩුපාඩු මොනවද කියලා අඳුරගෙන මේ අඩුපාඩු ටික හදාගන්න. ඒතර ඔයා පේපර් එකකින් ටයිමින් හදාගන්න නැත්නම් අනික් අතට අඩුපාඩු හදාගන්න නැත්නම් ඔයා පේපර් 100ක් කරත් වැඩක් නැහැ. හරිද? ඔයා මොන ක්ලාස් එකක පේපරයක් කරත් ඒ පේපරේ අඩුපාඩු ටික හදාගන්න ඕනේ. ඒ පේපරේ ටයිමින් හදාගන්න ඕනේ. හරිද? දැන් සමහර ළමයි මම දන්නවා සතියකට ෆුල් පේපර් එක ගානේ වගේ කරනවා. හැබැයි ඒ පේපරේ සමහර වෙලාවට ඊළඟ වතාවේ බලලවත් නැහැ. ඒ පේපරේ මාක් කරලා හම්බුනාට පස්සේ බලලවත් නැහැ. හරි. ඉතින් ඔයා කොහොමද ඔයා පේපරේ මොනවද වරද්දගත්තේ? මම හරි කියලා හිතාගෙන ඉන්න දේ හරිද? හරිද? ඔය කාරණා මෙලෝ දෙයක් දන්නේ නැහනේ. හරි. ඒතකොට ඔයා කිසිම දෙයක් දන්නේ නැතුව තමයි ඊළඟ පේපරේටත් ලියන්නේ. ඉතින් ඒකෙමුත් ලකුණු වැඩි වෙන්නේ නැහැ. හරි. ඒ හින්දා පොඩ්ඩක් අර නිවෙන්න. හරිද? නිවිලා ඔයා පේපරයක් කරනවා නම් ටයිමින් තියලා කරන්න. කරලා ඉවර වෙලා අඩුපාඩු ටික බලන්න. අඩුපාඩු ටික බලලා ඉවරලා මොනවද අඩුපාඩු උනේ කියන එක තේරුම් අරගෙන ඒක ඊළඟ වතාවේ නොකර ඉන්න try කරන්න. හරිද? අඩුම තරමේ ඊළඟ වතාවේ පේපරේ ලියන්න කලින් ලියපු පේපර් එක දිහා බලලා මම මේ අඩුපාඩු කරලා තියෙනවා. මට මේවා තමයි මිස්ටේක්ස්. මේකේ ගාණක් වැරදිලා තියෙන බොරුවට සුළු කිරීමක්. හරි? මම ඇත්තටම මේක නොදන්නව නෙවෙයි. හැබැයි මෙන්න මේ කොටස මම ඇත්තටම දන්නේ. හරි? එහෙනම් මම මේකේ පාස් පේපර්ස් ටික බලන්න ඕනේ. පේසුරු ප්‍රශ්න බලන්න ඕනේ. හරි? මේකේ එසේ එකක් ලියලා තියෙනවා නම් හොඳයි. හරි? ඒ විදිහට ලියන්න ඕනේ. අන්න ඒ විදිහට හදාගත්තේ නැත්නම් ළම ඔයා අර වැඩ පේපර්ස් ලියන එක කිසි වැඩක් නැහැ. හරිද? ඒ හින්දා මේ අර ඒ ගොබ්බ මානසිකත්වයෙන් මිදෙන්න ඕනේ. හරිද? එතකොට ඒ විදිහට තමයි මේ දවස්වල උනත් වැඩ කරන්න ඕනේ. මම නිතරම කියන දෙයක් තමයි මේ දවස්වල අර 3න් 2ක ක්‍රමේ පාවිච්චි කරන්න කියලා. ඒ කියන්නේ ඔයා වැඩ කරන වෙලාවෙන් 3න් 2ක් කරන්නේ පේපර්ස් ලියන්න අඩුපාඩු හදාගන්න. හරිද? පේපර්ස් ලියන්න ටයිමින් තියලා. ඒ ලියපු පේපර්ස් වල අඩුපාඩු හදාගන්න ඕනේ. ඉතින් ওই දෙක වෙන්නේ නැත්නම් උතනින් එහාට කොච්චර වැඩ කරත් කොච්චර පේපර්ස් ලිව්වත් ඒක නිකන් ගඟකට කපපු ඉනි වගේ මෙලෝ වැඩක් නැහැ. හරි? ඒ හින්දා ලියන පේපර් එකෙන් හරියට ප්‍රයෝජනයක් ගන්න. එහෙම නැත්නම් අතන නොලියයි. ඊට වඩා හොඳයි නොලියයි ඉන්න එක. වෙන වැඩක් කරගන්න එක හොඳයි. ඒ නිසා ලියනවා නම් පේපර්ස් හරි ලියනවා නම් ක්ලාස් රිවිෂන් ක්ලාසස් යනවා නම් හරි ඒකෙන් වැඩක් ගන්න. හරි පේපර් ක්ලාසස් යනවා නම් සබ්ජෙක්ට්ස් උනරපු පේපර්ස් කරනවා නම් ඒකෙන් වැඩක් ගන්න. එහෙම නැතිව ඔයා කරන එකෙන් බොරු අර වියදමක් සහ බොරු මහන්සියක් තමයි වෙන්නේ. හරිද? තේරුණාද? හරි ඊළඟ එක තමයි ළමයි මේ තව අහලා තියෙනවා වැඩ කරන ඒවා ඔළුවට යන්නේ අඩුවෙන් සර් ඒ හින්දා ඉක්මනට අමතක වෙනවා කියලා. හරිද? දැන් ඒකත් තමයි මේක සාමාන්‍යයි. හරිද? මේක හැමෝටම කියන්නේ පොදු වශයෙන් තියෙන ප්‍රශ්නයක් මේක. හරි? වැඩ කරන ඒවා ඔළුවට යන්නේ නැති අඩු වෙන්න හේතුවක් තමයි අපි මේ දවස්වල හදිස්සියෙන් වැඩ කරන්න හදන එක. හරිද? හදිස්සියෙන් වැඩ කරන්න වෙනම ඇත්තටම අපි පොඩි කාලයක් තියෙන. ඒතර අපිට හිතනවා ලොකු ප්‍රමාණයක් බලා ගන්න ඕනේ. එහෙනම් අපි වේගෙන් කරනවා. හරිද? ඇත්තටම ළමයි වේගෙන් කරා කියලා අපි අර නිකන් කියන සංවින්දනයක් විතරයි ගන්න. හරි දැන් සිල සමහර ළමයි ඉන්නවා මේක මාරම මෝඩ වැඩක්. හරිද? අපි සමහර ළමයි ඉන්නවා මේ රිසෝස් බුක් එක ගන්නවා. හරිද? දවස් 5ක් විතර තියලා ඒ ලෙවල් වලට දවස් 10ක් විතර තියලා හිතන්න රිසෝස් බුක් දෙක ගන්නවා බයෝ වලට. හරිද? ඊට පස්සේ කරන්නේ පළවෙනි දවස් 5ෙම මුලින් ඉඳලා අගට කියවනවා. හරිද? දැන් පළවෙනි දවසේ දෙකේ පළවෙනි රිසෝස්
බුක් එක කියවෝ කියන්නකො. දැන් හිතනවා හරි මම රිසෝස් බුක් එකම කියවෝ දැන් මට හොඳට මතකයි කියලා. හරිද? නේ අර සැටිස් වෙන්න තමයි කරගන්නේ මේක. ඊට පස්සේ ඔගේ මැදින් ප්‍රශ්නයක් ඇහුවොත් මේක මතක නැහැ. හරි? ඇහුවොත් එහෙම ඉවරයි. ආ ස්ට්‍රෙස් වෙලා ඩිප ගහලා මානසික වැඩලා හොඳ තුවාල කරගන්නවා. හරි? ඒ හින්දා ඒ වගේ කරන්න යන්න එපා ළමයි. සිලබස් එකක අහන්නේ හරි වැදගත් දේවල්. හරිද? ඒ කියන්නේ සිලබස් එකේ අහන්න ඕනේ දේවල් තමයි අහන්නේ. එතකොට සිලබස් එකේ අහන්න ඕනේ දේවල් කලින් පේපර්ස් වල පලාත් පේපර්ස් වල බයෝ නම් ඔලිම්පියාඩ් පේපර්ස් වල හරි ඕවගේ අහලා තියෙනවා. හරි. ඉතින් ඒ ටික කරද්දී හරි ඔයාට අන්ඉන්ටෙන්ෂනලිම තේරෙනවා හරි ආර හරියටම මේ කොටසින් අහලා තියෙනවා මේක කොටසින් අහලා තියෙනවා කියලා ඇනලයිස් කරලා වගු ගහලා chart ගහලා හදන්න ඕනේ නැහැ. ඔයා කරපු කෙනෙක් නම් තේරෙනවා මේ පාඩමේ වැඩිපුර අහනවා කියලා. සරලම උදාහරණේ දැන් ස්නායු සහ ප්‍රජනනයෙන් වැඩිපුර අහනවා. ස්නායු සහ ප්‍රජනන දැන් පාස් පේපර්ස් ටික බලාගෙන නිකන් එසේස් ලියලා තියෙනවා. අවුරුද්දක් අහනවා. හරි ස්නායු අහනවා ආය ප්‍රජනනය අහනවා. ආය ස්නායු අහනවා ප්‍රජනනය අහනවා. හරි ඉඳලා හිටලා ඔය අතරමැද මොකක් හරි ස්නායු ප්‍රජනනය නැති කොටසක් අහනවා. එතන ඇහුවේ නැත්නම් ස්ට්‍රක්චර්ඩ් එසේ ඒක අහනවා. හරි ඉතින් ළමයි එහෙම තමයි. හරි ඒතකොට පේපර්ස් එහෙම ප්‍රැක්ටිස් කරලා තියෙන කෙනෙකුට ඒක ලියලා තියෙන කෙනෙකුට ඒ පැහැදිලි කිරීම වාට ලැබෙනවා. හරි ඉතින් ඒ හින්දා ඔය ඒ ටික තමයි වැඩිපුර පාඩම් කරන්න ඕනේ. ඒතකොට ඔයාලට ගොඩක් වෙලාවට ඔළුවට නොයන්න සමහර වෙලාවට හේතුව අර මුළු සිලබස් එකම සමාන විදිහට පාඩම් කරන්න හදන එක. දෙක තමයි ඕකට හේතුව හැම එකම කට පාඩම් කරන්න හදන එක. හරි දැන් මොකක් හරි අලුත් දෙයක් අහුණා කියමුකෝ ඒක අර පොත කියවලා කටපාඩම් කරගෙන තමයි ඊළඟ එකට යන්න හදන්නේ. ඒකේ අර තරකේ අවබෝධ කරගන්නේ නැහැ. හරි කටපාඩම් කරගන්න ගියාම හේතු වෙන දේ තමයි ළමයි කටපාඩම් කරලා අර සමහර වෙලාවට කෙටි කාලිනව මතකයක් තියෙනවා. අනිත් එක තමයි මුල ටික මතකයි නම් ඔක්කොම පුළුවන්. හැබැයි කර්මෙට A level වලදී මුල කොටස හරි අමතකුණා කියන්නේ ඔයා කටපාඩම් කරපු එක වතුරේ. හරි ඒ කියන්නේ මෙලෝ දෙයක් මතක නැති වෙනවා. ඒ හින්දා මේ කලබල වෙන්න හදන්න යන්න එපා මේ දවස් ටිකේ ඔයාලට මොනවා හරි විශේෂ දෙයක් ඔළුවට යන්නේ නැත්නම් හරි බයෝ වල නම් ඩිස්කෂන් ගෲප් එකේ හරි දාලා තියන්න නැත්නම් සමහර ළමයි කෙටි ක්‍රම දානවා හරි එහෙම නැත්නම් අපේ අර ජූනියර් බැච් එකේ මල්ලි කෙනෙක් ඉන්නවා මේ මම ගොඩක් කට්ටියට කිව්වා learn with py කියලා YouTube channel එකක් හරි ඒකේ මේ පසින්දු මල්ලි කරන්නේ මේ එයාගේ ලස්සන කෙටි ක්‍රම තියෙනවා බයෝ වලට හරි ඒව ටික ඕනම් බලන්න හරි ඒ වගේ සමහර දේවල් මේ ඒ විදිහට හරි කමන්නේ මතක තියාගන්න try කරන්න අර කටපාඩම් කරන්න හරි නැත්නම් බොරුවට රිසෝස් බුක් එක කියවන්න හරි ඒක කරන්න යන්න එපා මේ දවස්වල ඒක කරන එකෙන් ඇත්තටම ලොකු අපරාධයක් සහ වෙලාව නාස්ති වීමක් තමයි වෙන්නේ හරිද කලබල වෙන්න යන්න හදන්න යන්න එපා ළමයි අර ඉක්මන් කොටයි කියනවා වගේ ඔයා කලබල වෙන්න කිව්වොත් එහෙම ළමයි මේ මොනවත් කරගන්න හම්බ වෙන්නේ සමහර වෙලාවට ඔයා සමහර දෙයක් නිකන් කටපාඩම් කරන්න try කරලා සමහර වෙලාවට පැය 4කින් 5කින් ආයෙ මතක් කරන්නකෝ ආයෙ ඒක මතක නැහැ හරි ඒක මතක නැහැ කියලා තේරුම් ගත්තොත් එහෙම එතනත් ස්ට්‍රෙස් එක ඒ හින්දා ඒක කරගන්න යන්න හදන්න යන්න එපා පළවෙනි දේ තමයි ළමයි calm down වෙලා ඔයා මේ කාලේ මේ වෙනකොට ළමයි යම්කිසි තරමක් වැඩ කරලා තියෙනවනේ හරිද ඒක ගැන විශ්වාසය තියලා එතනින් එහාට දේවල් මතක් කරගන්න හරි පේපර්ස් කරන්න හරි පේපර්ස් කොම් පාස් පේපර්ස් කරන්න පලාත් පේපර්ස් කරන්න ඔලිම්පියාඩ් පේපර්ස් කරන්න මේ පේපර්ස් වල අහලා තියෙන මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් මේ ප්‍රශ්නේ බලන්න සහ ඒ ප්‍රශ්නයට අදාළ තියරි ටික නිකන් මතකෙන් ලියන්න පුළුවන්ද කියලා try එකක් දෙන්න හරි මම ඔය නිතරම ඔයාලට හැමදාම MCQ 10 මේක මේ ටික කරන්න මේක මේ ටික කරන්න මේක මේ ටික කරන්න කියලා දෙන්නේ ඔය MCQ 10 තුල අර ඒකට අදාළ තියරි පාර්ට් එක තියෙනවා හරි ඒ තියරි පාර්ට් එක බලාගත්තොත් එහෙම ඒ වගේම ඊළඟ පේපරේත් ওই තියරි පාර්ට් එකෙන්ම ওই විදිහට ප්‍රශ්නයක් තියෙනවා. ඉතින් අරක හරියට බලාගත්තොත් ඊළඟ කොටස පුළුවන්. හරි ඒ හින්දා MCQ වවංකන ගමන් මේ දවස්වල වැඩ ටික කරගන්න. සරල ප්ලෑන් එකක් ඔළුවේ තියාගන්න. හරි SAS ටික රිවයිස් කරනවා. හරි ලියපු SAS ටික රිවයිස් කරනවා. MCQ ටික වවංකනවා. හරි ඊට පස්සේ ස්ට්‍රක්චර්ඩ් SAS ටික පාඩම් කරගෙන යනවා. බයෝ වලට එච්චරයි. දවසට ඕනනම් පැය දෙකක් දානවා. හරි SAS දෙකක් විතර රිවයිස් කරනවා. MCQ 10ක් විතර කරනවා. 10 එයා දාලා තියරි ටික බලනවා. හරි ඒ වැඩ ටික කරාන හරිම සරලයි බොරුවට අර මහා ලොකු ප්ලෑන් ගහගන්න යන්න හදන්න යන්න එපා ළමයි ප්ලෑන් කරන්න බෑනේ මේ කාලේ හරි අපි ප්ලෑන් එක ලොකුවට තිබ්බට අන්තිමට වැඩේ වුණ නැත්තම් මෙලෝ වැඩක් නැහැ නේ හින්දා සරල ප්ලෑන් එකක් හදාගෙන වැඩ ටික කරගෙන යන්න ඔයාලට බැරි වෙන්නේ නැහැ හරිද හරි ඊළඟ ප්‍රශ්න තියෙනවා මේ සර් පේපර්ස් කරද්දි කලබලේ හින්දා වැරදෙනවනේ කලබලේ නිසාම MCQ දෙකක් තුනක් වරදිනවා මුල් 10 තමයි වැඩිපුර වෙන්නේ කෙමිස්ට්‍රි පේපර් එකක එකේ ආදේශ කිරීම හරියට ලියලා සුළු කරද්දි උෂ්ණත්වයෙන් බෙදන්නේ නැතුව ගානටම බබා හම්බුන
හෙමින් කරන්න ගියොත් වෙලා මදි වෙයි කියලා හිතනවා. හරි. මම මේකට අර කෙමිස්ට්‍රි වලට නම් මම ක්‍රමයක් කිව්වා ළමයි මම කරපු විදියක්. හරිද? දැන් මේකයි මෙහෙම මේක කතාව මෙහෙමයි. මේවා වෙන YouTube channel එකේ මේ වීඩියෝ එක බලන්න මම මෙතන ලොකුවට කියන්නේ නැහැ. මොකද මේ දවස්වල ඔයා සාමාන්‍යයෙන් කරගෙන ගියපු ක්‍රමේ වෙනස් කරන්න යන්න එපා. හරිද? ඒක රිස්ක් එකක් තියෙනවා. හරි. කෙමිස්ට්‍රි වලට වෙන ඒ මම කියපු විදිහට කරනවා නම් ඒක මාස ගානකට කලින් කරන්න ඕනේ. හරිද? ඒතකොට ප්‍රැක්ටිස් එක තියෙනවා. එහෙනම් මේ දවස්වල ළමයි මම උනත් කියනවා ඒක මේ ප්‍රැක්ටිස් කරන්න යන්න එපා. හැබැයි ගොඩක් හොඳයි. හරිද? ඔයාලා මේ ඔය ගණන් වලට කෙමිස්ට්‍රි පේපර් එකේ මේක මගේ මතයක්. හරිද? ඕන කෙනෙකුට ඕන දෙයක් කියන්න පුළුවන්. මේ මම කරපු විදිහට ගත්තොත් එහෙම කෙමිස්ට්‍රි වල ගණන් ටික අන්තිමයට හදන එක. හරිද? මොකද මේ දැන් මම නම් සාමාන්‍ය කෙමිස්ට්‍රි පේපර් එකේ පළවෙනි 10 ගණන් ටික අතහැරලා පළවෙනි 10 කරලා ඊට පස්සේ ළමයි අන්තිම 10ට බහිනවා. මොකද අන්තිම 10 අර හරි වැරදි කතාවක් නේ තියෙන ප්‍රකාශනේ තියෙන්නේ. අර MCQ 40ක් විතර කරලා ගණමුත් හදලා නිකන් එක්සෝස්ට් වෙලා ඉන්න වෙලාවක අන්තිම පැය භාගේ අන්තිම 10 කරගන්න ගියොත් එහෙනම් මම වරද්ද ගන්නවා. හරිද? ඒ නිසා මම කරන්නේ අන්තිම 10 පොඩ්ඩක් කලින් කරනවා. මොකද අර පොඩ්ඩක් ඔළුව හොඳ වෙලාවේ ඒ ටික හරි වැරදි ඒක අර වරදින්න chance එක අඩු නිසා. හරිද? මේ ඒක නැතත් මම නිකමට කියන්නේ මේ කෙමිස්ට්‍රි වල නම් ගණන් හදන කොටස් ටික ලේසි ගණන් ඇරෙන්න ගණන් හදන කොටස් ටික මේ අන්තිමේට දාගත්තා නම් ලේසි වෙයි ඔයාලට අර වරදින chance එක ටිකක් අඩු වෙයි. හරිද? ඒ ඇරෙන්න මිස්ටේක්ස් නිසා වරදිනවා නම් ළමයි කවදාවත් MCQ එකක මේ එක වතාවක් සුළු කරලා විතරක් උත්තරේ බලන්න යන්න එපා. හරිද? සරල ගානක් වුණත් කමක් නැහැ. මට හොඳට මතකයි. මට ෆස්ට් අයි එකේ සෙකන්ඩ් අයි එකේ දෙකේම මේ කෙමිස්ට්‍රි වල MCQ 47යි තිබ්බේ. මේ ෆස්ට් අයි එකේ එක MCQ එකක් වැරදුනා. මේ සුළු කිරීමක් වරද්දලා මේ මවුල ගානක් හොයන්න තිබ්බේ මේ මට මතක විදියට. හරිද? පළවෙනි 10 හරි 12 හරි ඔහොම තිබ්බ ගානක පොඩි ප්‍රශ්නයක්. හරි. ඕනේ කෙනෙක් හදන ප්‍රශ්නයක්. පොඩ්ඩක් එහෙ මෙහෙ කරගෙන වරද්දලා තිබ්බා. හරිද? ඒ හින්දා කිසිම වෙලාවක කෙමිස්ට්‍රි වල වගේ ගානක් හදන්න යද්දී කිසිම වෙලාවක ළමයි ඔයාලා මේ ඒක දෙපාරක් හදන්න නැතුව යන්න එපා. හරිද? පළවෙනි වතාවේ හැදිලා උත්තරේ ආවනම් දෙවෙනි වතාවේ ඒක වහගෙන ආයෙම පොඩ්ඩක් කල්පනා කරලා හදලා උත්තරේ ගන්න. හරිද? ලේසි ප්‍රශ්න ළමයි වරද්ද ගන්න යන්න එපා. මොකද ඔය ප්‍රශ්නයක් තියෙන වෙලාවක මම ඒකත් කියන්නම් සාමාන්‍යයෙන් අපේ එක්සෑම් එක අපේ ස්ට්‍රෙස්ෆුල් සිටුේෂන් එකකදී අපේ මොලේ කැමති නෑ ළමයි අපි අර කරගෙන යන පාත් එකේ shift වෙන්න. දැන් උදාහරණයක් විදිහට අපි ෆිසික්ස් ප්‍රශ්නයක් කරනවා කියලා හිතන්නකෝ. ෆිසික්ස් ප්‍රශ්නේ අපිට උත්තරයක් එනවා. හරිද? උත්තරයක් එනවා. මේ උත්තරේ අර උත්තර පහේම නැහැ කියලා හිතන්නකෝ. ඊට පස්සේ දැන් අපි මේ උත්තරේ දිහා බලාගෙන ආයෙ ගාන හදන්න ගියත් අපේ මොලේ වැඩ කරන අර විදිහටමයි. හරිද? මොලේ කැමති නෑ අර ක්‍රමේ වෙනස් කරන්න. හරි සමහරවිට අත්‍තරම අපි වරද්දලා තියෙන. හරි ඒ නිසා ඒ වගේ වෙලාවකදී ළමයි කරන්න තියෙන හොඳම දේ ප්‍රශ්න පොඩ්ඩක් අතෑරලා හරි ඊළඟ ප්‍රශ්නෙට යන එක. හරිද? මේ ඊට පස්සේ වෙලාවක ඇවිල්ලා කරන එක. ඒකත් පස්සේ වෙලාවක ඇවිල්ලා කරනකොටත් මම තව චූටි දෙයක් කියන්නම්. ඔයාලා ගණන් හදද්දී A level පේපරේ එහෙම මේක පොඩ්ඩක් පේපර් එක දෙකක කරන්න ඔයාලා. හරිද? ගෙදරදී හරි කමන්න. මේ ඔයාලා දැන් කටු වැඩ කරනවානේ. හරිද? කටු වැඩ කරද්දි ළමයි නිකන් ලොකු ගාණක් වගේ නම් එහෙම නැත්නම් නිකන් වරදිනවා වගේ ප්‍රශ්නයක් හරි නම් එහෙම ගණන් හදන්න තියෙන ප්‍රශ්නයක අනිවාර්යෙන් කටු වැඩ කොටේ ලොකුවට ප්‍රශ්න අංක දාගන්න. හරිද? හරි කටු වැඩගොල ඕනේ තරම් හම්බ වෙනවා. ඕනම් පිටුවක් විතර වැය කරත් කමන්නේ. ඒ ප්‍රශ්නේ මේ ප්‍රශ්න අංකේ දාගෙන ගාණ හදන්න ගන්න. හරිද? ගාණ හදලා වැරදුනත් හරිද? ඒ කොලේ හැමම ඉඩ තියලා ඊළඟ ප්‍රශ්නෙට යන්න. හරිද? එතකොට මේ ඊළඟ වතාවක ඔයා එනකොට වෙලාව දැන් ප්‍රශ්න ඔක්කොම කරලා ආයේ මේක කරලා නැහැ කියලා ඒක හදන්න එනකොට ඔයා යම්කිසි තරමකට හදලා තියෙනවා. ඔයාට වැරද්ද බලාගෙන යන්න පුළුවන්. හරිද? එහෙම නැති වුණොත් එහෙම ඔයාට කටු වැඩ ගොලේ හොයන්න මොන කෑල්ලද හැදුවේ කියලා චූටි වැඩ කුඹියක් කුරුවලින් ලියලා තිබ්බොත් එහෙම කටු වැඩේ ගොලේ හොයන්න විනාඩි 2-3ක් යනවා. ළමයි ඒ ලෙවල් වලදී තප්පරයක් කියන්නේ ළමයි මාරම වටින කාලයක්. හරිද? මම ඔයාලට ওই ස්කෙච් ගහද්දි හැම වෙලේම කියන්නේ විනාඩියෙන් විනාඩි එකමාරෙන් ගහන්න කියලා ඊට වඩා වෙලාව දාන්න එපා කියලා. ওই වෙලාව ළමයි මාර වටිනවා. හරි මාර ප්‍රෙෂස් ටයිම් එකක්. හරි ඔයා ලියපු කෙනෙක් නම් මේක තේරෙනවා. හරිද? ඒක අර ඒ වෙලාව මාරම කුණු වෙන්න ඕනේ. හරිද? මාරම ලෝභයක් වෙන්න ඕනේ ඒ වෙලාව නාස්ති කරන්න. හරිද? ඒ හින්දා තප්පරයක්වත් වෙලාව නාස්ති කරන්න නැති වෙන්න වැඩ ටික කරගෙන යන්න පුරුදු වෙන්න මේත් එක්කම. හරිද? කලබලෙ හින්දා වරදින එකත් එක්ක තමයි ඔය කාරණා ටික කිව්වේ. හරිද? සැලකිලිමත් වීම තමයි ළමයි තියෙන්නේ. අවධානය මේවා වෙනවා නම් දෙපාරක් විතර බලන්නම ඕනේ පුතෝ. හරිද? ඉතින් මේ වෙලාව බලන්න වෙලාව ඉතිරි කරගන්න වෙන්න ඔන්න ඔය වගේ බොරු විදිහට වෙලාව නාස්ති කරන ඒවා නැති කරගත්තොත්. හරිද? හරි.
හරි ඊළඟ ප්‍රශ්න තියෙන ළමයි නිින්ද ගැන. හරිද? ලොකු හැල්ලක් තියෙනවා මේකේ. හරි දිගට මම මේ පොදු අදහස කියන්නම් මෙතන. හරිද? දිගටම නිින්ද යනවා. දවසට පැය 8ක් 9ක් නිින්ද යනවා. ඊට පස්සේ අම්මා නැගිටවනවා. ඉබුප්‍රෝෆන් ගන්නවලු, ඩයිකොෆිනැක් ගන්නවලු, පේන් කිලර්ස් අනම්මනම් ගන්නවා. එහෙම ගන්නවා කියලා. හරිද? ඒතකොට ළමයි මෙහෙමයි. තේරුම් ගන්න ඕනේ තමයි දේ තමයි ළමයි නිින්ද කියන එක ළමයි වාට ඔය මේ උච්චර වෙලාවක් නිින්ද යන්නේ ඔයාගේ ඇඟේ නිින්ද ඉල්ලන නිසා. හරිද? හැබැයි සාමාන්‍ය විවහාරයේ අපි කියනවනේ පැය 6ක් කියලා. හැබැයි ඇත්තටම අපි පැය 8ක් නිදා ගන්න ඕනේ. දවසෙන් 3න් එකක් අපි නිදා ගන්න ඕනේ. හැබැයි ඉතින් අපේ මේ ජීවන රටාවත් එක්ක මමවත් එච්චර වෙලා නිදා ගන්න නැහැ. හරිද? හැබැයි ළමයි මේ විශේෂයෙන් ඒ ලෙවල් කාලේ ලඟ වෙනකොට ඔයා අර පරණ පුරුද්දෙන් ඈත් වෙලා හරිද පැය 3-4 නිදි මරන්න හරි පැය 3-4 නිදාගෙන නැත්තම් දවසම නිදි මරන්න ඕක කරන්න යන්න එපා. හරිද? ඒකට හේතුව කවුරු කිව්වත් ඒක කරන්න එපා ළමයි මේ අපි මෙච්චර කාලයක් පුරුදු වෙලා තියෙන විදිහක් තියෙනවා වගේම අපේ දේහය දවසට වැඩක් කරොත් එහෙම ලොකු ප්‍රමාණයක් ඔළුව මහන්සි කරත් අපිට ඇත්තටම ඒකට නිදා ගැනීමක් අවශ්‍යයි. අඩුම තරමේ හරි අඩුම තරමේ හරි අඩුම තරමේ පැය 5ක්වත් නිදා ගන්න ඕනේ. පැය 6ක් නම් හොඳයි. අඩුම තරමේ ළමයි පැය 5ක්වත් නිදා ගන්න ඕනේ. නිදා ගන්න එකත් දැන් උදේ පැය මේ පැය 2ක් නිදාගෙන හවස පැය 3ක් නිදා ගන්න එහෙම නෙවෙයි. ඔයාලට එක දිගට පැය 5ක් නිදා ගන්න තියෙන්න ඕනේ. තියෙන්න පුළුවන් නම් හොඳ නෙවෙයි තිබිය යුතුයි. හරිද? මම කලිමුත් කියලා තියෙනවනේ අර මේ අපේ පොටෙන්සියේෂන් එකක් තියෙනවා මේ නින්ද තුලින් අපේ කලින් පාඩම් කරපු දේවල් අද දවසේ කරපු දේවල් ඩීප් මෙමරි එකට යන්න එහෙම නැත්නම් මතක තියාගන්න. හරිද? ඒතකොට ඔයා පාඩම් කරන දේවල් මතක තියාගන්න නම් ඔයාට නින්ද අවශ්‍යයි. හරිද? බොරු නම් මේක රිසර්ච් පේපර්ස් බලන්න. හරි? නින්ද අවශ්‍යමයි ඔයා පාඩම් කරන දේවල් ඔළුවට ග්‍රහණය වෙන්න. ඒ නිසා හරි නිදාගන්න මේ පුළුවන් තරම් අර අවශ්‍ය වෙලාව නිදා ගන්න. හරිද? අවශ්‍ය වෙලාව නිදා ගන්නවා කියලා කියන අඩුම තරම පාන්දර වෙලාව ළමයි. ඒ කියන්නේ රෑ 12 1 2 අතර නිදිමත ඒ කියන්නේ නිදිමත එන කලාවනේ අපි අවුරුදු ගාණක් නිදාගෙන පුරුදු කාලේනේ. හරි. ඔය චූටි කාලේ ඉඳලා ඉඳ ඒ වෙලාව පොඩ්ඩක් නිදා ගන්න ළමයි. හරියට. හරිද? අඩුම තරමේ 10 ඉඳන් 3 වෙනකන්වත් නිදා ගන්න. හරි. 11 ඉඳන් 4 වෙනකන්වත් නිදා ගන්න. මේ ඍජු කෙලින් අර මුළු අදාළ පැය පහම අදාළ විදිහට නිින්ද තියෙන්න ඕනේ. හරි. එහෙම වුණොත් එහෙම ළමයි මේ අර පහුවදා අපි වැඩ කරන්න ගත්තේ ෆ්‍රෙෂ් ස්ටාර්ට් එකක් තියෙනවා. එහෙම නැත්නම් පහුවදා මස්තේ වගේ ඔහේ නිදිමතේ ක්ලාස් එකට ගියා. අර ඔයා හිතනවා ටාගට් එක කව වුණා. හරි මම නිදාගත්තේ නැහැ. මම මේකට වැඩ කරා කියලා. හැබැයි පහුවදා දවසේ ඔයා අර අවධානය නැතිව ඔහේ වැඩ කරන එකෙන් අර නිදාගත්ත වෙලාවේ වැඩ කරලත් නෑ. ඇහැරලා හිටපු වෙලාවේ වැඩ කරලත් නෑ. අන්තිමට පහුවදා දවසත් හරියට වැඩක් කළා නෑ. හරි. අවසානයේ බලනකොට මෙලෝ වැඩක් වෙලා නෑ ඇත්තටම. හරි. ඒ හින්දා ඒ තත්ත්වයට යන්න එපා. කලබල වෙන්නේ නැතුව මේ පුළුවන් තරම කරලා එදා දවසට නිදා ගන්න. හැබැයි දවල් වරුවේ වැඩ කරද්දි ළමයි හරි ඇහැරලා ඉන්න වෙලාවේ පුළුවන් තරම් වැඩ කරන්න ඕනේ. හරිද? මම ඇත්ත කතාව කිව්වොත් මම ඒ දවස්වල සමහර වෙලාවට ඔය සමහර ශාක වගු එහෙම මම නාන වෙලාවෙත් පාඩම් කරලා තියෙනවා. හරිද? නාන වෙලාවේ පාඩම් කරනගේ පොත දිග අරගෙන පාඩම් කරනවා නෙවෙයි. හරිද? මෙහෙම කරන්න බෑනේ. කියන්නේ මතක් කරනවා. හරිද? පාඩම් කරන එක පොත දිග අරගෙන බලනව නෙවෙයි. හරිද? ඔයා රිවයිස් කිරීම තමයි මේ මතක් කිරීම තමයි පාඩම් කරන එකේ වැඩිපුරම සිද්ධ වෙන්න ඕනේ. හරිද? ඒක හරියට වෙනවා කියලා කියන්නේ ඔයා නාන වෙලාවේද නිදාගෙන කන වෙලාවේද ඔයා දාල නැහැ. ඔයා ඒක හරියට කරනවා මෙනෙහි කරනවා නම් හරියට. ඔයාට අත්තර මෙතන හොඳ පාඩමක් වෙනවා. හරිද? ඒක හොඳට මතක තියාගන්න. ඔයාලට පාඩම් කරගන්න බැරි වෙලා දැන් බස් එක යනවා කියලා හිතන්න. මම බස් එකේ යද්දි ඔයාලට වැඩක් දීලා තියෙන මොකද්ද? dig into the deep sessions 10 කියවන්න. හරි. කියවද්දි හරි කියවලා මතක් කරන්න. හරි. ඔයා මතක් කරන් try කරන්න. මේක හරිද? මේක කොහෙද තිබ්බේ? මේකේ මොකද්ද තිබ්බේ? දැන් බීජ නොදර්න සනාල ශාකවල ලක්ෂණයක් මොකක් හරි අහලා තිබ්බා කියමුකෝ. හරි. එතකොට මොකද්ද එක ලක්ෂණයක් ගැන තමයි අහලා තියෙන්නේ. ඊටු ලක්ෂණ 4 මොනවද? හරි. අන්න ඒ වගේ වටේ පිටේ මතක් කරන් try කරන්න. හරි. එතකොට තමයි ඔයා පාඩම් කරපු දේවල් වෙහෙසෙන්නේ. එහෙම නැතුව හරි බීජ නොදර්න සනාල ශාකවල ලක්ෂණ මොනවද කියලා එක පහක් අහලා දෙනවා. හරිද? එකයි මතක. හරි. ඊටු එක මතක් කරන්න ටුක් ගාලා පොත බලන මෙහෙම බැලුවා ලිව්වා. හරි. කවදාවත් ළමයි හරියන්නේ නැහැ. ඒ හින්දා මේ එහෙමනම් කරන්න යන්න හදන්න එපා. පුළුවන් තරම් මතක් කරගන්න. මහන්සි වෙන්න. ඔළුව මහන්සි කරන්න. යකෝ මම මොනවද පාඩම් කරේ? මට ඒ ටික මතක් කරගන්න ඕනේ නේ කියලා මතක් කරලා පාඩම් කරන්න try එකක් දෙන්න. හරිද? හරි. හරි ඊළඟ එක මේක දාලා තියෙන්නේ මම මේක සරලව කියන්නම්. දවසම නිකන් කල්පනා කර කර ඉන්නවා වැඩක් කරෙන්නේ නැහැ. වැඩක් කරන්න පොතක් ගත්තම පරණ වැඩ මතක් වෙනවා. බයෝ කරන්න ගත්තොත් ෆිසික්ස් මතක් වෙනවා. ඔළුව රිදෙනවා. දවස ඉවර වෙද්දි මෙලෝ දෙයක් වෙලා නැහැ. හෙට ඉඳන් හරියට කරනවා කියලා දන්නවා. ඒ දවසටත් එහෙමයි. දැන් දවස් 3ක් විතර මෙහෙමයි ගැලවෙන්න තේරෙන්නේ නැහැ. හරි. මේකට සරලම කාරණාව තමයි වැඩ ගොඩ ගහගෙන තියෙනවානේ. හරිද? ඒතකොට ළමයි සමහර වෙලාවට තේරුම් ගන්න ඕනේ අපිට මේ තියෙන දවස් 10 15 ඇතුළේ කාලය තුල ඔයා මේ වැඩ ටික කරන්න ගත්තා කියලා සමහර වෙලාවට කරන්න අමාරුයි. හරිද? අන්තිම දවස්වල මම කියලා තියෙන්නේ මොකද්ද? අන්තිම දවස්වල අපේ අංක එකේ ටාගට් එක වෙන්න ඕනේ මොකද්ද? පේපර්ස් කිරීම. පේපර්ස් කියවම ප්‍රශ්න.
හරිද? ප්‍රශ්න කිව්වම ෆුල් පේපර්ස් නෙවෙයි. හරිද? එසේ ෆිසික්ස් එසේ එකක් ගත්තොත් එහෙම අඩුම තරමේ එක එසේ එක හරි විනාඩි 20ක් විතර ටයිමින් තියලා කරන්න ඕනේ. හරිද? ඒක තමයි අපේ ටාගට් එක වෙන්න ඕනේ. හරි? ඒ හින්දා පරණ ටියුට් කවර් කිරිලි හරි වෙන වෙන වැඩ ටාගට් කවර් කිරිල්ලක් මෙතන තියාගන්න එපා. ඒ ලෙවල් කියලා කියන්නේ ටාගට් කවර් කිරිල්ලක් නෙවෙයි ළම. හරි? අපි ඔලුවට දාගන්න එක තමයි ඒ ලෙවල් වලදී වෙන්න ඕනේ. ඒ නිසා මේ දවස්වලදී මේ දැන් ඔයාට අද මොකක් හරි උදේ නැගිටිද්දි හරිද? උදේ නැගිටිද්දිම ප්ලෑන් එකක් හදාගන්න මං උදේ නැගිට වෙලා මේ ටික මුලින් කරනවා. හරිද? මම ඔයාලට පුරුදු කරලා තියෙන්නේ මොකද්ද? උදේ නැගිට වෙලාවේ එසේස් ටික රිවයිස් කරලා දානවා. එදා දවසේ තියෙන එසේ ටික රිවයිස් කරලා දානවා. එතනින් එහාට වැඩේ ඉවර. හරි ලියපු නැති එකක් තියෙනවා නම් ලියන්න. හරි? එතකොට උදේම මම කිසි වැඩක් කරාට පස්සේ ඊළඟ වැඩේ ඊළඟට දාගන්න වෙලාව නාස්ති කරන්න යන්න එපා. ෆෝන් බැලිලි අනම්මනම් මොනවත් කරන්න යන්න එපා. හරිද? වෙලාව නාස්ති කරගන්න යන්න නැතුව ඊළඟ වැඩේට දාගන්න. දාගද්දිත් මහ ලොකු වැඩවල දාගන්න යන්න එපා. මම මේ දවස්වල කියන පේපර්ස් කරන්න කියන. හරි. එහෙනම් MCQ 10ක්. හරිද? අපි හිතමුකෝ ෆිසික්ස් 2007 පේපර් එකේ 21 ඉඳන් 30 වෙනකන් MCQ ටික. හරි. දැන් MCQ විනාඩි 2කමාරයිනේ. එතකොට මේකට විනාඩි 20ක් විතර තියාගන්න. විනාඩි 2කමාර දාගෙන 25ක්ම දාගන්න යන්න එපා. 20කට ටයිමින් තියලා MCQ 10 කරන්න try එකක් දෙන්න. හරිද? ඒක ඉවරුණ ගමන් හරි ඒකේ හරි වැරදි බලලා මොනවද වැරදුනේ කියලා බලලා ඇත්තටම සමහර විට ඩොප්ලර් ආචරණේ තියරි මතක නෑ අම්මට සිරි. හරි ඒ වෙලාවට ඩොප්ලර් ආචරණේ කොටස බලාගෙන ඊළඟ වැඩේට යන්න. හරි වැඩ අතරමැද අනවශ්‍ය විදිහට වෙලාව නාස්ති කරන්න යන්න එපා. වෙන වෙලාවට නම් ඒ දැන් අවුරුද්දකට විතර කලින් නම් ඔන්න එක වැඩක් කරලා පැය දෙකක් විතර තේකක් දා බීලා ගෙදර අම්මත් එක්ක කතා ටෝකක් දාගෙන ඉඳලා ඊට පස්සේ ඊළඟ වැඩේට එන්න පුළුවන්. හැබැයි මේ දවස්වල ඒවා කරන්න බෑ ළමයි. ඇහැරලා ඉන්න වෙලාව උපරිම ප්‍රයෝජනයක් ගන්න ඕනේ. හරි එහෙම කරොත් එහෙම එක දවසක් එහෙම කරොත් එහෙම ළමයි ඊළඟ දැන් එදා නිදා ගන්න ඇති අර දවස් අවසානයේ සතුටුයි අම්මට සිල් මම වැඩක් කරා. හරි හෙටත් මම ඊට වඩා වැඩ කරනවා කියලා මොරාල් එකක් එනවා. හරි ඒක අර මේ පොසිටිව් ෆීඩ්බැක් එකක් වගේ හරි ධන ප්‍රතිපෝෂී යාන්ත්‍රණයක් වගේ ඊළඟ දවස් වලටත් වැඩ කරනවා. හැබැයි එක දවසක්වත් මොන මගුලක් හින්දවත් මේ නාස්ති කරගන්න හදන්න යන්න එපා අර අනවශ්‍ය විදිහට වෙලා. හරි එක දවසක් මොකක් හරි දෙයක් වෙලා දැන් අම්මා කියනවා නැන්දා ගෙදර යන්න ඕනේ කියලා. හරි ට්‍රිප් එකක් යන්න ඕනේ. හරි අනේ ට්‍රිප් එකක් යන්න ඕනේ කියලා යනවා. හරි එතකොට ඒ අර ඔයාගේ රිදම් එක කැඩෙනවනේ තමයි. රිදම් එක කඩා ගන්න යන්න එපා. ඔයාලට ට්‍රිප් යන්න පුළුවන් අවුරුද්දක් විතර ගෙදර ඉන්න තියෙනවා. හරිද? කැම්පස් සිලෙක්ට් කරලත් ඔයාලට ගෙදර ඉන්න තියෙන හොඳ කාලයක්. හරි ඒ කාලේ ට්‍රිප් නෙවෙයි කොහේ ගියත් කමන්නේ. මේ චූටි කාලේ දවස් 10 15 නම් චාටර් කරගන්න යන්න එපා. හරිද? හරි මේ තව ප්‍රශ්නයක් තිබ්බා මේ මම මේකත් කියනම් මේ නිතරම තියරි බලන්න හිතන එක. ඒ කියන්නේ ප්‍රශ්නයක් වැරදුනාම මේක තියෙනවා කෙමිස්ට්‍රි CQ ෆිසික්ස් 10 මිනිත්ස් වගේ කරගන්න පුළුවන්. තියරි බලන්න නැතුව කරන්න ගත්තට පස්සේ මොනවා හරි වැරදුනොත් මට හිතෙනවා අයියෝ මේක දැන් මතක නැහැනේ ඒ වගේ. ඉතින් ළමයි තේරුම් ගන්න දැන් ඔයාට මේ පේපරයක් කරන්න ගිහිල්ලා දැන් මේක මතක නැහැ කියලා තේරෙන එක හොඳ නැද්ද? හරිද? ඒ ලෙවල් වලට ගිහිල්ලා යකෝ මට මේක මතක නෑනේ කලින් බලන්න තිබ්බනේ කියලා හිතනවට වඩා හරිද? හැම වෙලේම මේ දැන් මොනවා හරි බැරි වෙනවා නම් ළමයි ඒක ඇත්තටම හොඳයි. හරිද? බැරි දෙයක් තේරෙනවනේ දැන්. අම්මට සිරි මට මේක බෑ කියලා දැන් දැනගන්න. ඒතකොට මේ වෙලාවේ මේක පුළුවන් කරගන්න පුළුවන් අපිට. ඒ හින්දා ඔයාලට මේ වෙලාවේ දෙයක් බෑ කියලා තේරෙන එක හොඳයි. හරිද? පේපරයක් කෙලවෙන එක මාර හොඳයි මේ දවස්වල. හරිද? කෙලවුණොත් තමයි අපිට තේරෙන්නේ දැන් අන්තිම පේපර්ස් වලට හොඳට ලකුණු ගත්තට පස්සේ සමහර වෙලාවට අපිට නිකන් අර අදිමාන්නයක් එන්න පුළුවන් අම්මට සිරි මට පුළුවන් කියලා. හරිද? ඒතකොට ඒකම සමහර වෙලාවට ඇති ඊළඟ පේපර් එකක් ඇනෙන්න. ඒ ලෙවල් පේපර් එක ඇනෙන්නත් ඒක ඇති. හරිද? ඒ හින්දා ඒ වැඩේ කරගන්න යන්න හදන්න එපා ළමයි. මේ දවස්වල වැරදෙන එක හැම වෙලේම හොඳයි කියලා හිතන්න. හරිද? හොඳයි කියලා හිතාගෙන නිකන් ඉඳලා වැඩක් නැහැ. හරි ඒක වැරදුනා නම් ඒක වැරදුනේ ඇයි කියලා බලලා ඒක හදාගන්න. හරි. ඒතකොට ඒ ලෙවල් වලට ළමයි බැරි දෙයක් අපිට කලින්ම පුළුවන් වෙලා. ඉතින් ඒ හින්දා ඒ පැත්තට හිතලා වැඩ කරගෙන යන්න. හරි. අර පෙසිමිස්ටික් වෙන්න යන්න එපා. ඔයාලා මේ දවස්වල ළමයි කෙලවෙන එක පේපර්ස් වලට කෙලවෙන එක මාර හොඳයි. හැබැයි ඒක හොඳ වෙන්නේ ඔයා ඒක අඩුපාඩු ටික මොනවද කියලා බලාගත්තොත් විතරයි. හරිද? එහෙම නැතුව ඒ පේපරේ කෙලවුණා. හරි මට කෙලවෙනවා. ඒ ලෙවල් මම මානසික වැටෙන්න ඕනේ කියලා. හරි. වැටිලා කොම්බ තුවාල කරගත්ත කියලා වැඩක් නැහැ. හරි. ඔයා ඒකෙන් දෙයක් ඉගෙන ගන්න එක තමයි කරන්න. ඉතින් පේපරයක් අපි කරන්නේ ඉගෙන ගන්න මිසක් හරි. මම ආයෙම කියන්නේ පේපරයක් කරන්නේ අර ක්ලාස් එකේ මේ ස්ටේජ් එකට නගින්න නෙමෙයි. හරිද? පේපරයක් කරන්නේ ඉගෙන ගන්න. අපේ පන්ති වලත් ඉඳලා තියෙන ස්ටේජ් නෙවෙයි. වෙන මොනවටවත් නැහැ කරන්නේ. අන්තිමට ඒ ලෙවල් වලට නිකන් අර සර්ප්‍රයිස් වෙන රිසල්ට් දාපු කට්ටිය. හරි ඒ හින්දා අර ඒක ගැන නෙවෙයි හිතන්න ඕන. ආ මේකේ අඩුපාඩු හදාගන්න එක ගැන තමයි හිතන්න. අරක අමතර වාසියක් විතරයි. හරිද?
මට ඊළඟට කියන්න තියෙන දේ තමයි ළමයි විශේෂයෙන් ෆස්ට් ෂයි ළමයි. හරිද? මම නම් කියන්නේ මම තර්ඩ් ෂයි ගැන කතා කරන්නේ නැහැ. මම මේක වෙන ලයිව් එකක් කතා කරා ඔය තර්ඩ් ෂයි ළමයි ෂයි එක ස්කිප් කරන එක ගැන. හරි මම ඒක ගැන මොනවද කියන්නේ නැහැ. ඒගොල්ලෝ සමහර කට්ටිය කරන් ඉන්නවා. සමහර කට්ටිය කරන්නේ නැතුව ඉන්නවා. ඒක තමන්ගේ තීරණේ. හරිද? ඒතකොට ඒකට මට මේවා ඇඟිලි ගහන්න හරි ඒව කරන්න අවශ්‍යතාවයකුත් නැහැ. ඒක හැකියාවකුත් නැහැ. හැබැයි ෆස්ට් ෂයි ළමයි හරිද? ඔයාලා ළමයි විභාගයක් ලියලා නැහනේ. හරිද? ඔයා එක්සෑම් එකක් ලියන්න නැතුව අතාරිනවා කියලා කියන්නේ මං නම් කියන්නේ මාර ගොබ්බ වැඩක්. හරිද? ගොන් වැඩක්. ඒකට හේතුව හේතු කාරණා දෙකක් තියෙනවා. එකක් තමයි එක්සෑම් එකක් ලිව්වට පස්සේ ඔයා මොන පේපර් එක ලිව්වත් වැඩක් නැහැ ළමයි. ඒ ලෙවල් පේපර් එකක් ලිව්වට පස්සේ තමයි ඒ ස්ට්‍රෙස් එක ඊට පස්සේ ඒක කොහොමද ලියන්න ඕනේ. හරිද? එහෙම නැත්නම් මෙච්චරක් ලිව්වම තමයි අන්තිමේට රිසල්ට් එකේදී මට මෙච්චරක් හම්බ වෙන්නේ කියලා තේරුම් ගන්න. සමහර වෙලාවට අපි පේපර් එක ලිව්වට පස්සේ ඒ ලෙවල් පේපර් ලිව්වට පස්සේ හිතාගෙන ඉන්නවා මට මෙච්චරක් ඇති කියලා. හැබැයි රිසල්ට් එකේ ඉන්නේ ඊට වඩා හෙනම අඩු ගාණක්. හරි. එතකොට අපිට තේරෙනවා අඩු මම මෙච්චර මහන්සි වුණාට මට මෙහෙම රිසල්ට් එකක් ලැබිලා තියෙන. එහෙනම් මම මහන්සිලා තියෙන මදි. හරි. ඒ කියන්නේ තමන් ගැන අර ක්‍රිටිකලි හරියට ඇනලයිස් වෙන්නේ ඒ ලෙවල් පේපර් එකක් ලිව්වට පස්සේ. හරිද? වෙන මොන පේපර් එකකටවත් නෙවෙයි. ඒ හින්දා මේ ෆස්ට් ෂයි ළමයෙක් ඒ ලෙවල් මේ ෂයි එක ස්කිප් කරන එක මම නම් දකින්නේ මෝඩ වැඩක් විදිහට. මොකද දෙවනි කාරණා අරක පළවෙනි කාරණා දෙවනි කාරණාව තමයි ඔය ෂයි එක හිතන්න රිසල්ට් අඩු වුණා කියලා. එතකොට තමයි ළමයි අපිට අර ඇත්තටම මොරාල් එකක් එන්නේ. හරිද? ඇත්තටම අර ඒක අර කියන්න තේරෙන්නේ නැහැ. හරිද? මම සෙකන්ඩ් ෂයි කරපු කෙනෙක් විදිහට මටත් ඒක තේරෙනවා. හරිද? මම මොනවද මේකේ වරද්ද ගත්තේ? මං කරපු ගොන් වැඩ මොනවද? මං කියලා තියෙන සෙකන්ඩ් ෂයි එක පටන් ගත්ත ගමන්ම ෆස්ට් ෂයි එකේ කරපු ගොන් වැඩ ඔක්කොම ලියන්න කියලා. හරි. ලියන්න කියන්නේ අපිට ඒක ගැන හොඳට අපිට තේරුම් ගන්න පුළුවන්. හරි. මට මේ නිසා මේක කෙලවුණා තමයි. හරි. අන්න ඒක තේරෙනවා. හරිද? අනිත් උන්ගේ රිසල්ට් එද්දි හරි. යම් මේ එකට වැඩ කරපු යාළුවා ෂේප් එකේ හොරෙන් පාඩම් කරලා හොඳට රිසල්ට් දාද්දි එහෙම Tamanට හොඳට තේරෙනවා. හරිද? ඒ හින්දා ඒ තේරුම් ගැනීම ගන්න බෑ ළමයි ෂයි එක ස්කිප් කරලා. හරිද? ඒ හින්දා ෆස්ට් ෂයි ළමයෙක් ඉන්නවා ළමයි ෂයි එක ස්කිප් කරන්න එපා මම කියන්නේ. මේ දවස්වල මහන්සි වෙලා පුළුවන් තරම් වැඩ කරගෙන යන්න ෂයිස් දෙකක් තියෙනවා තව. හරිද? ඔයා මේ ෂයි එක කරන එකෙන් ඔයා ඊළඟ ෂයි එකට මාර පන්නරයක් ලබා ගන්නවා. ඒක ළමයි ඔයාට මේ කවුරුත් කිව්වා කියලා හරි කවුරුත් මොරාල් දුන්නා කියලා හරි ලැබෙන දෙයක් නෙවෙයි. හරිද? මේ තව අර කලින් කියපු එකකට සමාන එකක් අහලා දාලා තියෙනවා. උදේ පේපර් එකක් විවරණය කරා හවස් වෙනකොට ඒක අමතක වෙනවා. ආයෙ බැලුවොත් මතක. එහෙම වෙන එක අවුල් වගේ නෙගටිව් ෆීලිං එකක් එනවා. කොච්චර වැඩ කරත් වැඩ කෙරෙලා නෑ වගේ කියලා. මෙහෙමයි. ඒකත් ළමයි සමහර දේවල් ඇත්තටම අමතක වෙනවා තමයි. ඔයාලට විතරක් නෙවෙයි මටත් අමතක වෙනවා. හරිද? මමත් පාඩම් කරනවානේ තාම. හරිද? මම පාඩම් කරා සමහර දේවල් උදේ බලපු දේවල් ආයෙ අමතක වෙනවා. හැබැයි පාඩම් කරන දේවල් වල මතක තියාගන්න හොඳ ක්‍රම කීපයක් තියෙනවානේ. හරි. එකක් තමයි සමහර වෙලාවට අපි පාඩම් කරපු එක ආයෙ පොත බැලුවා කියලා ළමයි ඇත්තටම හරිම ඉෆෙක්ටිව්නස් එක අනුව ගත්තොත් එහෙම හරිම ඉෆෙක්ටිව් අඩු දෙයක් තමයි නිකන් පොතක් බලලා පාඩම් කරන එක. හරි. ඔයා නිකන් try එකක් දෙන්න මම ඔයාලා ඉන්ස්ට්‍රක්ටිං ගෲප්ස් වල කියලා තියෙනවානේ. ඉන්ස්ට්‍රක්ටිං ගෲප්ස් වල මම කියලා තියෙනවා ඔයාට ඇත්තටම මේ දෙයක් අමතක වෙනවා නම් කිසිම ලැජ්ජාවක් වෙන්න ඕනේ නැහැ. වගේ මූණක් පේන්නේ නැහැ. කවුද කියලා දන්නේ නැහැ. හරි. ඉන්ස්ට්‍රක්ටිං ගෲප් එකේ තව එකෙකුට කියලා දෙනවා වගේ වොයිස් රෙකෝඩින් එකක් දාන්න. හරි. මොකක් හරි එසේ එකක්. හරිද? රිවයිස් කරන දවසට හරි මට මතක නැහැ. හරි. මට මතක විදිහට තව කෙනෙකුට කියලා දෙනවා වගේ වොයිස් රෙකෝඩින් එකක් දාන්න. ඒකෙන් තව කෙනෙකුත් ඉගෙන ගන්නවා. සමහරට ඒකේ වැරද්දක් තිබ්බොත් තව එකෙක් කියලාත් දෙනවා. හරි. එතකොට තමන් අර උගන්වනවනේ තව කෙනෙකුට. ඒක තමයි ළම හොඳම දේවල් මතක තියාගන්න. හරිද? තව කෙනෙකුට කියලා දෙන එක. එතකොට තමයි තේරෙන්නේ දැන් ටිකක් කියලා දෙනකොට හරි යාන්ත්‍රණයක් කියලා දෙනවා. මැදක් කියනකොට හිර වෙනවා. හරි. අම්මට සිරි මට බෑනේ කියලා තේරෙනවා. එතකොට ආයෙ බලනවා. හරි. මේක කොහොමද ෆ්ලෝ එකක් විදිහට මම කියලා දෙන්නේ. හරි. අන්න ඒ අදහස එනවා. ඒ හින්දා ඔයාලට කවුරු හරි කියලා දෙන්න නැතත් කමන්නේ. හරිද? කවුරු හරි ඉස්සරහා ඉන්නවා කියලා හිතාගෙන කියලා දෙන්න. හරි. නැත්තම් බෝඩ් එකක ලියන්න. ලියන ගමන් කියලා දෙන්න. හරි. ඒ වගේ කියලා දෙන වැඩේ කරන්නකෝ. හරිද? ඒක තමයි මම නම් දැකලා තියෙන විදියට හොඳම දේ. හරි. සමහර කට්ටියට ලියද්දි මතක හිටිනවා. හරි. දෙසේසෙම ලියද්දි මතක හිටිනවා. ඒත් ප්‍රශ්නයක් නැහැ. හරි. තව කෙනෙකුට කියලා දෙනවා කියලා කියන්නේ ළමයි හැමදේම බෝඩ් එක ලිය කියලා දෙනවා කියලා කියන්නේ ළමයි ලියන එක කියනවා. හරි. කතා කරනවා. ඒක කතා කරන එක ඇහෙනවා. ලියන එක අපි දකිනවා. හරිද? හැබැයි පංච ඉන්ද්‍රියන්ම උද්දීපනය වෙනවා. ඒ හින්දා මාරම ඉෆෙක්ටිව් ඒ වැඩේ. හරිද? පොඩ try කරලා බලන්න. අවසාන වශයෙන් මම මේක කියන්නේ දැන් ඔයාලට මේකේ තව ප්‍රශ්න තියෙනවා නම් ඕනනම් මේකේ කමෙන්ට් බොක්ස් එකේ හරි දාලා තියන්න නැත්නම් ටෙලිග්‍රෑම් channel එකේ හරි කමන්න දාලා තියන්න මම ආයෙත්
පුළුවන් වුණොත් හෙට හරි වීඩියෝ එකක් දාන්නම්. හරිද? මම මේ තෝරගත්ත නිකන් පොදු ප්‍රශ්න කීපයක් තමයි දැම්මේ. හරිද? සමහර පෞද්ගලික ප්‍රශ්න දාලා තිබ්බේ. ඒවා ළමයි රිවීල් කරන්න අමාරුයි. ඉතින් මම ඒගොල්ලොන්ට අදාළ විදිහට ඒ ගැන උපදේශක් දුන්නා. හරිද? මම මගේ දැනුම හැටියට. හරිද? එතකොට මේ අවසාන වශයෙන් ළමයි කියන්න තියෙන දැන් මේ දවස් ටිකේ වැඩ කරගෙන යද්දී මම බයෝ වලට කතා කරොත් එහෙම මහ ලොකු ප්ලෑන් ඔලුවට දාගන්න යන්න එපා. හරි? පුළුවන් තරම් පේපර්ස් ටික කරන්න. එසේස් ලියලා තියෙනවානේ. ලියපු එසේස් ටික රිවයිස් කරන්න. හරි? ලියපු එසේස් ටික රිවයිස් කරන්න පුළුවන් තරම් මතකයෙන් කරන්න try එකක් දෙන්න. හරි? මෙච්චර කාලයක් digging to the deep sessions කරානේ. හරිද? ඒ sessions ටික බලා ගන්න. ඒකේ දැන් sessions ඔයාලට 500ක් set වෙනවා. හරිද? 500 exam එකකට දවස් 3ක් තියලා බලන්න බෑනේ ළමයි. ඒ හින්දා දවසට 10 15 ගානේ 20 වගේ ගානේ හරි පොඩි පොඩි ස්ටෙම්ස් නේ තියෙන්නේ. ඒ ටික බලාගෙන යන්න. මොකද සිලබස් එකේ MCQ වල හැංගිච්ච පොයින්ට්ස් තමයි උතන තියෙන්නේ. හරිද? ඒතකොට ඒ ටික එතන කවර් වෙනවා. හරි? ඔයා MCQ 10 10 10 10 දවසට පැයක් විතර අරන් කරනවානේ. අර මම කියන්නේ මේ ටික බලා ගන්න කියලා දාන රෙකෝඩින්ග්ස් ටික. ඒ ටික බලන්න, ඒ ටික කරන්න. හරි? සමහර වෙලාවට සමහර charts ඊළඟ MCQ පේපර් එකටත් ඕකම වෙන ප්‍රශ්නයක් අහලා තියෙනවා. හරි? ඔයාට ඒ සමස්තය පුළුවන්. මේ කන්ටෙන්ට් එක පුළුවන් කියලා කියන්නේ ඒකෙන් අහන තනින් රිංග වල අහන ඕනි දේවල් පුළුවන් වෙනවා. හරි? ඒ හින්දා මේ ඒ වැඩ ටික කරගෙන යන්න. හරිද? digging to the deep sessions ටික MCQ ටික ඊළඟ essays ටික රිවයිස් කරන එක. චූටි වෙලාවල් දැන් හිතන්න අද chemistry physics කරන දවස. හරිද? හරි? එතකොට chemistry paper එකක් කරලා එන මහන්සි. හරි? ඒ වෙලාවට හරි? ඔයාගේ set එක අරන් හරි? හැංගිච්ච මොකක් හරි කමන්නේ ඇස් දෙක වහගෙන රැන්ඩම් විදිහට ගන්න paper එකක්. හරි? essay එකක් මාතෘකාව බලන මතක් කරන් try කරන්න. සමහරවිට අමතක වෙලා ඇති. අමතක වුණොත් හිතන්න ළමයි A level වලට කලින් මේක ඔයාගේ අතට අහු වුණානේ. හරිද? ඒකම කොච්චර දෙයක්ද? දැන් A level වල පොඩි දවස් ගානක් තියාගෙන ඔයා මාස ගානකට කරපු නැති essay එකක් ආයෙ ඔයාගේ අතට එන එක කොච්චර දෙයක්ද? සමහරට ඒකම A level වල තියෙන්න පුළුවන්. හරි? එයාගේ වාසනාවට තමයි ඔයාට දෙයක් අමතක වුණ දෙයක් ඔයාට ඒ essay එකක් අහු වෙන්නේ. හරි? ඒ හින්දා අමතක වුණා කියලා බැරි වුණා කියලා ඔයා පසුතැවෙන්න යන්න හදන්න එපා ළමයි. ඕක මේ සාමාන්‍යයෙන් හැමෝටම වෙන දෙයක්. හරි? ගොඩක් ළමයි හරි ඒ ලෙවල් වලට යන බහුතරයක් කොහොම එසේස් ලියලා යන්නේ නැහැ. ඒක තේරුම් ගන්න. හරිද? කොහොමවත් ලියලා යන්නේ නැහැ. එකක්වත් ලියලා යන්නේ නැහැ. හරි? නිකන් කොහේ හරි අන්තිම අවුරුදු දෙක තුනේ තියෙන එසේස් ටික කොහේ එක්ක රිසෝස් බුක් එකක් බලාගෙන නැත්නම් ඒක මාකින් එකක් කියවලා යන්නේ. හරි? එතකොට ඔයා ඒ අතින් ගත්තොත් ඔයා මාර ප්‍රිවිලේජ්ඩ්. හරිද? ඒ හින්දා මේ ඒක ඔළුවේ තියාගෙන වැඩ ටික කරගෙන යන්න. හරි? ඔයාලට බැරි වෙන්නේ නැහැ හරියට කරගෙන යන්න. මේ කලබල වෙන්න යන්න එපා. බය වෙන්න යන්න හදන්න එපා. හරිද? මම අර ෆස්ට් අයි එකේ මේ මම ඔයාලට කලින් මේ කියලා තියෙන වීඩියෝ එකක් දාද්දි මේ එසේක ලියා ගන්න අර සමහර ඒවා අර ලියා හිතපු විදිහට ලියා ගන්න බැරි වුණා. හරිද? පෙරහළු වාත නිවීමේ යාන්ත්‍රය 2003 එක ලිව්වා. හැබැයි රිසෝස් බුක් එකක් අපිට හරියට තිබ්බේ නෑ. මං රිසෝස් බුක් එක අපිට ආවේ මේ හරියට රිසෝස් බුක් එකක් ආවේ A level වලට මාස 3කට කලින් සිංහල මීඩියම් එකක් ඉංග්‍රීසි මීඩියම් එකක් ඇවිල්ලා තිබ්බේ. මේ ඉතින් ඒක ඒ පොත බලා ගන්න වෙලාවක් තිබ්බේ නෑ කියව ගන්න. හරි? ඒක 2003 මාකින්ගේ විදිහට ලිව්වට පස්සේ අන්තිමට මේකේ වෙනම දෙයක් තිබ්බේ. ලකුණු නෑ. හරිද? පොයින්ට් 10ක්වත් තිබ්බද මන් දන්නේ. හරි? ඊට පස්සේ මට තිබ්බ ප්‍රශ්න තමයි දැන් මට මේක අඩුයි. මම කොහොම හරි ඊළඟ අවුරුද්දේ ලියද්දි මේ පේපර් එකට කෙලවෙන්න දීලා තමයි යන්නේ. හරිද? මට පේපර් එකත් එක්ක මාර තරහක් තිබ්බා. හරිද? මම මේකේ පේපර් එක මේ ලියලා ඉවර වෙලා කීතු වලට ඉරලා දානවා කියලා තමයි හිතාගෙන හිටියේ. ඉරලා දානවා කියන්නේ බැරි වෙලා නෙවෙයි. මම පේපර් එකේ පුළුවන් උපරිමේ ලියලා කියලා. හරිද? හරි? ඒ වගේ කොන්ෆිඩන්ස් එක තියාගෙන යන්න. හරි? කොන්ෆිඩන්ස් එක තියාගත්තොත් එහෙම ඔයා පේපර් එකට බය වෙන්නේ නැහැ. හරිද? පේපර් එකට කෙලවනවා කියලා හදපු එකාට කෙලවනවා කියේ මනුස්සයලා කෙලවෙන්නේ නැහැ. මම කියන්නේ හදපු එකාට කෙලවෙන්න ලියනවා කියලා හිතාගෙන යන්න. හරි? ඒතකොට ඔයාගේ කොන්ෆිඩන්ස් එක තියෙද්දි ළමයි හරි ඔයාට අර දේවල් මතක් වෙනවා. හරිද? ඉනිෂියේට් කරගන්න පුළුවන් නම් එසේ එක ස්කෙච් එක ගහගන්න පුළුවන් නම් එසේ එක චුට්ටක් ලියාගෙන යද්දි ළමයි ඊටු ටික මතක් වෙනවා. හරිද? තමන්ගේ අර ඒ වෙලාවට තියෙන මේ මයින්ඩ් සෙට් එක මාර වැදගත්. හරිද? ඒකට දැන් ඉඳන් පුරුදු වෙන්න. හරිද? දැන් ඉඳන් ඔයාගේ කොන්ෆිඩන්ස් එක හදාගෙන යන්න මම මේ ටික හරියටම කරගන්නවා කියලා. හැබැයි පේපර් එක ගද්දිම බයෙන් සැකෙන් නම් එන්නේ ළමයි පළවෙනි ප්‍රශ්නේ දකිද්දිම සමහර වෙලාවට බය වෙලා පුළුවන් ඒවත් වරද්ද ගන්න. ඒ තත්ත්වයට යන්න හදන්න යන්න එපා ළමයි. ඔයාට පොටෙන්ෂල් එකක් තියෙනවා. ඔයා වැඩ කරලා තියෙනවා. හරිද? ඒ වැඩ කරපු දේ ඔයා එතන පාවිච්චි කරන්න දැනගන්න. හරියට. හරිද? ඔය ටික තමයි මේකේ කියන්න තියෙන්නේ. මම මේ ගත්තේ අර නිකන් පොදු ප්‍රශ්න ටිකක්. හරිද? කීප දෙනෙක් අහලා තිබ්බ පොදු කතා ටිකක් තමයි මම මේක ගත්තේ. මේ පැහැදිලි කරන්න තීරණය කරන්න කියන්න තීරණය කරන්න කියලා. හරිද? වෙන මොන හරි විශේෂිත ප්‍රශ්නයක් තියෙනවා නම් මේකේ කියපු දේවල් වලට අමතරව හරි මේක කමෙන්ට් බොක්ස් එකේ දාලා තියන්න. නැත්නම් ප්‍රයිවට් දාලා තියන්න. නැත්නම් නවෝත් හරි කමක් නැහැ දාලා තියන්න. නැත්නම් අඩුම තරමේ ටෙලිග්‍රෑම් channel එකේ හරි මෙසේජ් එකක් දාලා තියන්න. හරි? අපි ඒකට උත්තරයක් දෙන්න අඩුම තරමේ වොයිස් රෙකෝඩින් එකක් හරි දාලා. හරිද?
හරි එහෙනම් good luck. හොඳට වැඩ ටික කරගෙන යන්න. ඉස්සරහා sessions ටිකක් දානවා. හැමදාම වැඩ ටික වෙනවා. ඒ හින්දා බය නැතුව ලියන්න. ඔයාලා try එකක් දෙන්න ළමා. ඔයාගේ confidence එක හදාගන්න. හැම වෙලෙම හිතාගන්න මම වැඩ කරලා තියෙනවා. මට potential එකක් තියෙනවා. හරි. ඉතින් ඔයාලට පුළුවන් කියලා. හරිද? හරි. මේ හරි එහෙනම් ওই ටික තමයි කියන්න තියෙන්නේ. good luck තමයි. හරි.